අයිබෝවන් යාළුවනේ ඔයාලා හැමෝටම ඔයාලා වෙනුවෙන් අද අලුත් වීඩියෝ එකක් කරන්න ආවා. ඔයාලට මම කියලා දෙන්න හදන්නේ polkatu anguru lipak හදන ආකාරය ගැන. ඉතින් යාළුවනේ වීඩියෝ එක ස්කිප් නොකර බලන්න. ඔයාලට පහසුවෙන්ම anguru lipa හදා ගන්න පුළුවන්. එහෙනම් යාළුවනේ අපි වීඩියෝ එකට යමු. ඉතින් යාළුවනේ ඔයාලා මුලින්ම පරණ මල් පෝච්චියක් මෙන්න මේ ආකාරයට හොයා ගන්න ඕන. ඊට පස්සේ ඔයාලා කරන්න ඕන මල් පෝච්චියට පෑන් එකක් සම්බන්ධ කරන්න ඕන. ඒකට අපි ඉස්සෙල්ලාම තහඩුවක් හොයාගෙන ඒක වොට් 12 පෑන් එක සයිස් එක අනුව ඒ තහඩුව හදා ගන්න ඕන බොක්ස් එකක් ආකාරයට මෙන්න මේ ආකාරයට. ඉතින් යාළුවනේ ඔයාලා බොක්ස් එක නිවැරදිව හදද්දී මතක තියාගන්න තහඩුව හොඳින් නමද්දී නිවැරදිව නමා ගන්න ඕන. එතකොට තමයි පෑන් එක හොඳින් සම්බන්ධ කරන්න පුළුවන්. ඉතින් යාළුවනේ ඔයාලා තහඩුවෙන් හදන බොක්ස් එක ඇලුමිනියම් වලින් හදා ගන්න ඉතාම පහසුයි. වීඩියෝ එකේ පෙන්න ආකාරයට තහඩු බොක්ස් එක මල් පෝච්චියට සම්බන්ධ කිරීම සඳහා හොඳින් ලකුණු කරගන්න ඕන. මෙන්න මේ ආකාරයට. හරි යාළුවනේ මෙන්න මේ ආකාරයට හොඳින් ලකුණු කරගන්න පේන ආකාරයට. ලකුණු කරගත් කොටස මෙන්න මේ ආකාරයට ග්‍රයින්ඩරයක් භාවිත කරලා කපා ගන්න ඕන. මතක තියාගන්න ග්‍රයින්ඩරය භාවිත කරනකොට අත් ආවරණ භාවිත කරන්න. ආරක්ෂිත උපකරණ භාවිත කරන්න. වීඩියෝ එකේ පෙන්න ආකාරයට ලකුණු කරගත් කොටස මෙන්න මේ ආකාරයට කපා ගන්න ඕන. ඉතින් යාළුවනේ කපාවත් කොටස මෙන්න මේ ආකාරයට ඉවත් කර ගන්න ඕන. හරි යාළුවනේ කොටස ඉවත් කරා. දැන් අපි මේ කොටසට අපි හදාගත් බොක්ස් එකට ඇතුළට සම්බන්ධ කරලා කොන්ක්‍රීට් දා ගන්න ඕන. ඉවතලන කිරිහට්ටියක් භාවිතා කරලා මෙන්න මේ වීඩියෝ එකේ පෙන්න ආකාරයට ග්‍රයින්ඩරය භාවිතා කරලා කපා ගන්න ඕන. හරි යාළුවනේ වීඩියෝ එකේ පෙන්න ආකාරයට කපාගත් කිරිහට්ටිය මල් පෝච්චි මැදින් තබා ඒ වටේට
කොන්ක්‍රීට් මේ ආකාරයට දමන්න. මේක පහසුවෙන් කරන්න පුළුවන්. ඔයාලා මතක තියාගන්න වටේට මේක සමානව දාන්න ඕන. නැත්තම් කිරි හට්ටිය එක පැත්තට යන්න පුළුවන්. හරි යාළුවනේ, ඔයාලට පේනවා ඇති මම කොන්ක්‍රීට් එක දාලා අවසන්. ඊට පස්සේ ඔයාලට හොයාගන්න ඕන ඉවතරන ගෑස් සිලින්ඩරයක භාජන තබන ආධාරකයක්. මෙන්න මේ විදිහට ඒක උඩින් තබන්න. පහසුවට සිලින්ඩරේ තබන්න. වැඩි කොන්ක්‍රීට් ටික ඉවත් කරන්න. වීඩියෝ එකේ පෙන්න ආකාරයට හදාගත් බොක්ස් එකට මෙන්න මේ ආකාරයට කොන්ක්‍රීට් දාන්න ඕනේ. හරි යාළුවනේ, ඔයාලට පේනවා ඇති හදාගත් බොක්ස් එකට කොන්ක්‍රීට් දාලා අවසන්. හරි යාළුවනේ, ඔයාලට පේනවා ඇති වීඩියෝ එකේ පෙන්න ආකාරයට කොන්ක්‍රීට් දාලා අවසන්. දැන් අපි බලමු වෙලුණාට පස්සේ අඟුරු ලිප කොහොමද තියෙන්නේ කියලා. හරි යාළුවනේ, මෙන්න මේ විදිහට තමයි වෙනුවට පස්සේ තියෙන්නේ. දැන් අපි බලමු අඟුරු ලිපට පෑන් එකේ වේගය පාලනය කරන්න පුළුවන් පරිපථයක් හදාගන්නේ කොහොමද කියලා. මෙන්න මේ විදිහට තමයි පරිපථය පාස ගන්න ඕන. ඔයාලා වීඩියෝ එකේ පෙන්න ආකාරයට පරිපථය පාස ගන්න. දැන් යාළුවනේ, ඔයාලා කරන්න ඕන අඟුරු ලිපේ තීන් දාලා එක කරන්න ඕන. මෙන්න මේ ආකාරයට ඔයාලට කැමති පාටක් ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට. හරි යාළුවනේ, ඔයාලට පේනවා ඇති වීඩියෝ එකේ පෙන්න ආකාරයට තීන්ත ගාලා අවසන්. වීඩියෝ එකේ පෙන්න ආකාරයට හදාගත් ඉලෙක්ට්‍රිකල් පරිපථය මෙන්න මේ ආකාරයට සම්බන්ධ කරන්න ඕන පෑන් එකට. ඔයාලට පේනවා ඇති පෑන් එක සම්බන්ධ කරලා තියෙන්නේ. ඉතින් යාළුවනේ, පහසු ආකාරයට ඔයාලට විදුලි පරිපථය සම්බන්ධ කරන්න පුළුවන්. මෙන්න මේ ආකාරයට. හරි යාළුවනේ, ඔයාලට පේනවා ඇති දැන්
අඟුරු ලේප භාවිතා කරලා මාළුවක් පුරලා බලමු කොහොමද මේක වැඩ කරන්නේ. හොඳින් වැඩ කරනවද කියලා බලමු. ඔයාලට පේනවා ඉතින් හොඳින් දැල්ල ලැබෙනවා. හොඳින් මාළු විදෙනවා. හරි යාළුවනේ, වීඩියෝ එක හොඳයි නම් යාළුවනේ සබ්ස්ක්‍රයිබ් කරන්න. අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. ඔයාලට සුබ දවසක් යාළුවනේ.